වන්නි ඉඩිලයි මස් කරලා පංචි ගාවතට ගිහිල්ලා දාන්නේ. ඊට කලින් කවුරු හරි දැක්කොත් එහෙම? කවුරු දකින්නද මොරින්? කවුරුවත් මේ වලව්වට එන්නේ නෑනේ. ආවත් ඉතින් ඔය පැත්තට කවුරුවත් යන්නේ නෑ. අද මං ඉස්සරහා ගැන්ග්ස්ටර්ස්ලා වගේක් කොල්ලෙක්ව වෑන් එකේ දාගෙන ගියා. මොකක්? ඔයා පොලිසියට කෝල් කරේ නැද්ද? කොහෙද දැන් ඕක වුනේ? මං පොලිසියට කෝල් කරේ නෑ. මං පොලිසියට ගියා. බොරු කියන්න එපා. ඔයා නෑ යයි පොලිසියට. ලොකු කේස් එකක්. ඇයි මොකද්ද? මාලන්ව කවුරු හරි කිඩ්නැප් කරලා. මොකක්? ඔයා කොහොමද දන්නේ? සමින්දි දැකලා තියෙනවා මාලන්ව කට්ටියක් වෑන් එකකට දාන් එනවා. ප්‍රශ්නයක් තියෙනවා. ඔය ගිහින් ඉන්න වෙලාවට පොලිසියෙන් පැන්නොත් එහෙම ගුරුවරයෙක් කියලා බලන එකක් නෑ. අම්මේ මොකද්ද අම්මේ ඔයාට සංජුත් එක්ක තියෙන තරහ? අනික මට දැන් ආරංචි. රා විකුණන මුවාවෙන් තාත්තා දැන් පරණ විදිහටම කසිප්පුත් විකුණනවා කියලා. කවුද බං බට ඔය ටොම් පටේ කිව්වේ?